YouTube channel එකට දාන පළවෙනි ව්ලොග් එක. අද අපි යනවා ලස්සන තැනකට. එතනට අපි ඕගොල්ලෝ එක්ක යනවා. දැන් අපි ඉන්නේ කළුතර ඉඳන් නාගහදුව පාරේ. මෙතනින් වැටෙන්නේ කොහෙටද? දොඩංගොඩනේ. දොඩංගොඩට. ඉතින් ඉතුරු ටිකේදී අපි හම්බෙමු. දැන් අපිව දොඩංගොඩ පාරෙන් අකලවත්ත පාරට දාලා ටික දුරක් යන ගමන් තමයි ඉන්නේ. මේ රිසෝට් එකේ නම මං ඔයගොල්ලන්ට යටින් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට Google Maps වලින් සර්ච් කරගෙන ඉක්මනටම ගිහිල්ලා එන්න පුළුවන් තැනක් තමයි මේක. එහෙනම් වීඩියෝ ඉතුරු ටිකත් බලන්න. ඉතින් අපි ඔය දිගටම ඇවිල්ලා ලස්සන චූටි ටවුන් එකක් තියෙනවා ලත්බඳුන කියලා. ඒ ටවුන් එකෙන් වම් අත පැත්තට දාලා ටික දුරක් රිසෝට් එකට නම් යන්න ඕනි. ඉතින් ඕගොල්ලෝ ඔය දකින්නේ ඒ පාර. ඇත්තටම හරිම ලස්සන පාරක්. කොළ පාට විතරමයි පේන්න තියෙන්නේ. ලස්සන තේ වතු යායන්ම තියෙන ලස්සන පාරක්. ඉතින් ඕගොල්ලොත් අනිවාර්යයෙන්ම ගිහින් බලන්න. අපි එහෙනම් වීඩියෝ ඉතුරු ටිකට යමු. ඉතින් දැන් අපි ඔන්න ඔතනින් හැරෙව්වා චූටි පාරකට. ඒක වම් අත පැත්තේ තිබ්බ ටිකක් උඩට වෙන්න පාරක්. එතනින් තමයි අපි රිසෝට් එකට යන්න ඕනේ. ඉතින් අපිට තව පොඩි දුරයි රිසෝට් එකට තියෙන්නේ. ඉතින් මේ තමයි තියෙන්නේ රිසෝට් එක. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි. ලස්සන පූල් ඒරියා එකකුත් තියෙනවා. ගොඩක් ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ රිලැක්ස් වෙන්න ඇත්තටම හොඳම තැනක් තමයි මේක. ගොඩක් ලස්සනයි. ලස්සන විව් එකක් තියෙනවා. ඉතින් ගිහින් බලන්න අනිවාර්යෙන්ම. ඉතින් ඇත්තටම හරිම ලස්සන තැනක්. ඔයගොල්ලෝ ගිහින් බලන්න. එහෙනම් අදට මගේ ව්ලොග් එක ඉවරයි. Thank you. අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න.